ගරු අපි සිද්ධමුල්ලේ මංගල ස්වාමින් වහන්සේ ප්‍රමුඛ ගරුතර මහා සංඝරත්නයෙන් අවසරයි. ඒ වගේම ආගමික පූජකතුමන්ලා, අපේ කුරුක්කල්තුමන්, මවිලුතුමන් ඇතුළු ආගමික නායක අද ආණ්ඩුවේ හිරගෙවල් පෙන්නද්දි ආණ්ඩුවේ මර්දනයට බය නැතුව තම දේශපාලන පක්ෂයේ වගකීම ඉටු කරමින් සැබෑ විපක්ෂයේ භූමිකාව රටේ ජනතාව වෙනුවෙන් ඉටු කරන්න උඩුගේගොඩට එක් රැස් වුණු ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, එක්සත් ජාතික පක්ෂයේ ප්‍රධාන වගේම හිටපු මැති ඇමතිතුමන්ලා මං වරගෙන් අවසර ගන්න අපේ පාර්ලිමේන්තුවේ සහෝදරයා නිසා. මා හිතවත් කලාකරුවන්, වෘත්තිකයන්, වෛද්‍යවරුන්, ව්‍යවසායකයන් වගේම අද අසීමිත බාධා මැද්දේ මේ ආණ්ඩුවේ මර්දනයට බය නැතුව සැබෑ ජන මතය නියෝජනය කරන මගේ ආදරණීය අම්මා තාත්තා සහෝදරා සහෝදරියා උන්ගෙන් අවසරයි. අපි ඔබට හිස නමා ආචාර කරනවා ඔබේ හයියට, ඔබේ ශක්තියට, ඔබේ ආත්ම ශක්තියට කියන එකත් අපි ඔබ තමුන්නාන්සේලාට මතක් කරනවා. අපේ හාමුදුරුවෝ අද සමහරු අපෙන් අහනවා ඡන්දයක් නැතුව අපි එකතු වෙන්නේ කියලා. අහනව නේද? තවත් සමහරු අහනවා මොකද්ද මේ හදිසිය කියලා. තවත් සමහරු අහනවා මොකද්ද මේ ආණ්ඩුවෙනුත් අහනවා. ඇයි මේ නුගේගොඩට ඇවිල්ලා මොකද්ද මේ කරන්න හදන්නේ කියලා. අපි වග මගේ ආදරණීය අම්මේ තාත්තේ අපේ පෞද්ගලික අරමුණු නෙවෙයි අපි නියෝජනය කරන කඳවුර වගේම මේ රටේ ජනතාව කරමින් ජනතාවගේ අවශ්‍යතාවය ඉෂ්ට කරන්න අවශ්‍ය ඕනෑම මොහොතක ජනතාවාදී අරගලයකට නායකත්වය දෙන්න අපේ දේශපාලන බලවේගය සූදානම් කියන එක අපි පණිවිඩයක් දෙනවා. අද නුගේ ගොඩට ලක්ෂ සංඛ්‍යාතික අම්මා තාත්තා සහෝදරවරුන් මිත්‍රවරුන් එක් රාශි වෙලා ඉන්නේ. අන්න ඒ පණිවිඩය ලබා දෙන්නේ කියන එක අපි ආණ්ඩුවට මතක් කරනවා. අසීමිත බොරු අසීමිත බොරු කියලා. IMF එක එලවනවා කිව්වා. IMF එක එලවනවා කියලා බලයට ආපු ආණ්ඩුව ආපු ගමන් IMF එක බදාගත්තා. අද අසීමිත බදු බරක්. මහා පරිමාණයේ ව්‍යාපාරිකයන්ට තමන්ගේ මිත්‍රයන්ට බදු සහ ගමේ අහිංසක අම්මා තාත්තට ව්‍යවසායකයාට කුඩා ව්‍යාපාරිකයාට කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයාට අසාධාරණ බදු ගහන ආණ්ඩුවට තමන් දේශපාලනික වශයෙන් මැතිවරණ වෙච්ච පොරොන්දු පැත්තක තියලා අසු බරක් අපේ රටේ ජනතාව පටවන්න මේ ආණ්ඩුව අද කටයුතු කරනවා. රැකියා උත්පාදනය කරනවා කියලා බලයට ආපු ආණ්ඩුව දිනෙන් දින කර්මාන්ත ශාලා වැහෙනවා. අධ්‍යාපනය කඩාකප්පල් කරන්න උත්සාහ කරන ආණ්ඩුව තරුණයාගේ විරැකියා ප්‍රශ්නට විසඳුමක් දෙන්න මැදිහත් ඒක මතක් කරලා දෙන්න විපක්ෂයේ අපිට වගකීමක් තියෙනවා කියන එකත් මගේ ආදරය අම්මේ තාත්තේ අපි ආණ්ඩුවට ඇඟිල්ල දික් කරලා කියනවා. කරුණා කරලා පච ගහන එක නවත්තලා දැන්වත් වැඩ කරන්නේයි කියලා අපි ආණ්ඩුවට මතක් කරලා දෙනවා. අපි ආණ්ඩුවට මතක් කරලා දෙනවා. රාජ්‍ය විනාශ කළ දැම්ම එක පැත්තකින්. අසාධාරණ විදිහට රාජ්‍ය සේවකයාගේ පලි ගන්නවා. තමන්ගේ දේශපාලන උවමනාවට රාජ්‍ය සේවය හසුරුවන්න මේ ආණ්ඩුව උත්සාහ කරනවා. තමන්ගේ. රාජ්‍ය සේවකයා පාවිච්චි අවංක දක්ෂ රාජ්‍ය සේවයේම තමන්ගේ දේශපාලනයට ලක් කරගන්න මේ ආණ්ඩුව උත්සාහ කරනවා. ඒ තුලින් සමස්ත රාජ්‍ය සේවයම කඩාගෙන වට්ටනවා. තවත් පැත්තකින් අපේ ආදරණීය අම්මේ තාත්තේ අද එක පැත්තකින් අධිකරණ පද්ධතියට බලපෑම් කරන්න ආණ්ඩුව උත්සාහ කරනකොට තවත් පැත්තකින් තමන්ගේ රටේ පොලිසිය පවරගෙන පොලිස්පතිවරයාටත් අපි මතක් සේවකයාට දේශපාලනය කරන්න එපා, දේශපාලනය ජනාධිපතිතුමා කරන්නල්ලු. එහෙනම් අපි පොඩ්ඩක් මේ රටේ ආණ්ඩුවට අසීමිත විදියට කඩ එන රාජ්‍ය සේවකයන්ටත් සමහර නිලධාරීන්ටත් මතක් කරනවා. ඔව්, ඔබ අවංකව ඔබේ රාජකාරිය ඉටු කරන්න. ආණ්ඩුවත් එක්ක තියෙන දේශපාලන ප්‍රශ්නය අපි විසඳ ගන්නම්, ඒක ආණ්ඩුවත් එක්ක කියලා අපි මතක් කරනවා. ඒක අපි ආණ්ඩුවත් එක්ක විසඳ ගන්නම්. ඒ හින්දා ජනාධිපතිතුමනි දැන්වත් ඔබට ඔබේ දේශපාලන යාන්ත්‍රණය ජනතාවට ඒකට මේ රටේ අහිංසක පොලිස් නිලධාරියා වගේම පොලිසිය ත්‍රිවිධ හමුදාව රාජ්‍ය සේවය පටලවා ගන්න ලෑස්ති වෙන්න එපැයි කියලා අපි මතක් කරනවා. ඒකට රාජ්‍ය සේවය ආණ්ඩුව පටලව ගන්න එපා. ආණ්ඩුව එදා නම් ගොවි මහත්තුරු වෙනුවෙන් අමුඩේ ගහගෙන කුඹුරට බැස්සේ. නේ උදය ඇමතිතුමා අමුඩේ ගහගෙන කුඹුරට බැස්සේ. එදා අමුඩේ ගහගෙන කුඹුරට බැසපු නායකයෝ අද ටයි කෝට් එක ගහගෙන කොළඹට වෙලා ඉන්නවා. ගහගෙන කොළඹට වෙලා ඉන්නවා. ගොවියගේ වී ටික විකුණ ගන්න විදියක් නෑ. අල ගොවියෝ ටික අසරණයි. ලූණු ගොවියෝ ටික අසරණයි. තක්කාලි ගොවියෝ අසරණයි. වට්ටක්ක ගොවියෝ අසරණයි. ආණ්ඩුවට එළවලු ගොවියෝ ටික අසරණයි. ආණ්ඩුවේ පොහොර සහනාධාර ඉල්ලුවම මොකද්ද කියන්නේ? ගිහිලා පොහොර ගහගන්න පස්සේ දෙන්නම් කියනවා. ඕක ආණ්ඩුවෙන් අහගන්න ඕනේද පොහොර ගහගන්න ඕනේ කියලා අපි දන්නවා. වී මිලට එළවලු මිලට පළතුරු මිලට බුලත් මිලත් එකතු කරන්න ඕනේද කියලා ආණ්ඩුව අපෙන් අහනවා. ඔව්. මේ රටේ ගොවියගේ ආර්ථිකය ශක්තිමත් කරන්න ඕනේ. ඉතිහාසයේ පළමු වතාවට ආණ්ඩුවක් පත් වෙලා තියෙනවා මගේ ආදරණීය අම්මේ තාත්තේ මිත්‍රවරුනි. අපේ රටේ වවනවා වෙනුවට පිටින් ගෙනල්ලා කන්න දෙන එක ලාභයි කියලා විශ්වාස කරන ආණ්ඩුවක් අද අපේ රටේ ඉන්නේ. එහෙනම් අපි ආණ්ඩුවට කියන්නේ කරුණාකරලා ගොවියට අත තියන්න ලෑස්ති වෙන්න එපා. ගොවිය ආරක්ෂා කරන්න ආණ්ඩුවට වගකීමක් තියෙනවා කියන එකත් අපි ආණ්ඩුවට මතක් කරලා දෙනවා. ආවේ නම් හාල් මාෆියාව එක පෑන් පහරෙන් අයින් කරන්න. මොකද්ද උනේ? අහා අයින් කරා. හාල් මාෆියාව අයින් කරන කෙසේ වෙතත් දවස් 12කින් කැබ් 1700ක් නම් ගෙනාවා. දවස් 12 කැබ් 1700ක් නම් ගෙනාවා. ආවේ මාෆියාව අයින් කරන්න. ඒ හින්දා අපි ආණ්ඩුවට කියන්නේ ආණ්ඩුවේ ගරුමාගේ ආණ්ඩුවට කැබ් ඕන නම් ඒක වෙන ක්‍රම කෙහෙල් can දාන් එන්න ගමේ ගියාම ඒක ඔබේ ප්‍රශ්නයක්. මේ රටේ ජනතාවගේ බදු සල්ලි වලින් අසීමිත වෙන ආදායමෙන් ඔබට කැබ් ගෙනල්ලා දේශපාලනය කරන්න නෙවෙයි ඔබව පත් කරේ. ඔබ දීපු පොරොන්දු ඉටු කරන්නයි මේ ආණ්ඩුව පත් කරේ. අද පොරොන්දු ඉෂ්ට කරගන්න බැරි වෙනකොට ඒ පොරොන්දු ඉෂ්ට කරගන්න බැරි වෙන ආණ්ඩුව දේශපාලනික වශයෙන් මර්ධනය කරලා බය කරලා තමන්ගේ දේශපාලනය කරන්න උත්සාහ කරනවා. වරායෙන් කන්ටේනර් 323ක් පැන්නුවා. කුඩු අල්ලන්න එපා කියලා අපි කියන්නේ නෑ. කුඩු අල්ලන්න. වරායේ පන්නපු කන්ටේනර් වල කුඩු ටිකත් අල්ලන්න. ආණ්ඩුවෙන් පෝෂණය ලබන සංවිධානාත්මක අපරාධකරුවෝ ආරක්ෂා කරන ගමන්, ආණ්ඩුවෙන් පෝෂණය ලබන සංවිධානක අපරාධකාරයෝ ආරක්ෂා කරන ගමන් අපේ හාමුදුරුවෝ ආණ්ඩුව මොකද්ද කරන්නේ? විපක්ෂයට චෝදනා කරනවා. හැබැයි විපක්ෂයට චෝදනා කරන ගමන් පක්ෂේ කට්ටිය අහු වෙනකොට ආණ්ඩුව මොකද අනිත් පැත්තට කරන්නේ? අපේ රෝහිත ඇමතිතුමත් ඉන්නවා පිටිපස්සේ. ආණ්ඩුව මොකද්ද කරන්නේ? තමන්ගේ සංගමයේ අය, තමන්ගේ ශිෂ්‍ය සංවිධානයේ අය, තමන්ගේ කාන්තා සංවිධානයේ අය, තමන්ගේ විදුහල්පති සංවිධානයේ අය පාසල් දරුවන්ට මත්ද්‍රව්‍ය විකුණලා අහු වෙනකොට මොකද්ද ආණ්ඩුව කරන්නේ? ඒක මාධ්‍යට දාන්න තහනම් කරලා. නියෝගයක් දෙනවා. මාලිමාවට සම්බන්ධ JVP එකේ ආසන සංවිධායකවරු අහු වෙනකොට මාධ්‍ය තහනම්. ඇයි ඒ? පැහැදිලිවම දන්නවා පෝෂණය සංවිධානාත්මක අපරාධ කරුවන් කණ්ඩායමක් මේ රටේ ක්‍රියාත්මක වෙනවා. අනිත් පැත්තෙන් ඒ සංවිධානාත්මක අපරාධ කරුවන් හරහා මේ රටේ විපක්ෂය මර්දනය කරන්නත් ආණ්ඩුව සූදානම් වෙනවා. ඒ හින්දා අපි ආණ්ඩුවට කියන්නේ ඔය සෙල්ලම් හරියන්නේ නෑ. කරුණාකරලා තමන් වෙච්ච පොරොන්දු ඉෂ්ට කරන්න. තමන් ජනතාවට දීපු පොරොන්දු ටික ඉෂ්ට කරන්නේ කියන මතක් කිරීම අපි කරනවා. අපේ හාමුදුරුවනේ තවත් පැත්තකින් මේ මැද පහරක් එල්ල කරනවා. නොකැලපෙන ප්‍රතිපත්ති ගේනවා. අපි දැක්කා තවත් පැත්තකින් මේ රටේ සංස්කෘතිය විනාශ කරන්න ආණ්ඩුව කටයුතු කරනවා. රාජ්‍ය අනුග්‍රහය ඇතුව සංස්කෘතිය විනාශ කරන්න සැලැස්මක් කුමන්ත්‍රණයක් මේ ආණ්ඩුවත්මක වෙනවා. ඒවා අපි පෙන්නලා දෙනකොට ආණ්ඩුව මොකද්ද කියන්නේ? ඒක ජාතිවාදය කියලා හංවඩු ගහන්න උත්සාහ කරනවා. නෑ, ඒ ජාතිවාදය නෙවෙයි. ඇත්ත ඇති සැටියේ පෙන්නන්න අපට කොන්දක් තියෙනවා කියන එකත් අපි ගරු ජනාධිපතිතුමාට මතක් කරලා දෙනවා මගේ ආදරණීය අම්මේ තාත්තේ. මිත්‍රවරුනි, අද කාලගුණය තරම් හොඳ නෑ නේද? මම ස්තුතිවන්ත වෙනවා අපේ සියලුම පක්ෂ නායකයන්ට. අපේ තලදා හිටපු මන්ත්‍රීතුමිය ඉන්න එක්සත් ජාතික පක්ෂ ලේකම් මහලේකම්තුමිය, අපේ ලසන්ත ඇමතිතුමා මං දැක්කා ඉන්න, අමර ඇමතිතුමා හිටියා, දුමින්ද ඇමතිතුමා හිටියා. ඒ වගේම අපේ මන්ත්‍රීතුමා අර පැත්තේ ඉන්නවා, විශාල පිරිසක් ඉන්නවා. වජිර මන්ත්‍රීතුමා ඉන්නවා. ඒ වගේම මේ අණ්ඩුව ප්‍රියදර්ශන යාපා මන්ත්‍රීතුමා කතා කරන්න හිටියත්, මන්ත්‍රීතුමා කතා කරන්න හිටියත් කාලගුණය නිසා කතාව ප්‍රමාද කරන්න අපි තීන්දුව කළා, එතුමාලා තීන්දුව කරා. ඒ ගැනත් මතක් කරන්න ඕනේ. අපේ හරෙන් ප්‍රනාන්දු මන්ත්‍රීතුමා කතා කරුවා. මහා දැවැන්ත ශ්‍රී ලංකා මහා දැවැන්ත බලවේගයක් විදිහට අපි අද ගොඩනැගෙනවා. ඉතින් අපි ආණ්ඩුවට අවසාන වශයෙන් මගේ ආදරය අම්මේ තාත්තේ මතක් කරලා දෙන්නේ මේ පණිවිඩය හරියට කියව ගන්න. මේ පණිවිඩය හරියට කියව ගන්න. අපි ඔබට නිමල් සිරිපාල සිල්වා මැතිතුමත් ඉන්නවා. ඔබට මතක් කරලා දෙන්නේ ගරු ජී.එල්. පීරිස් මහත්මතුමනි, අපි ආණ්ඩුවට මතක් කරලා දෙන්නේ, අපි ආණ්ඩුවට මතක් කරලා දෙන්නේ බොරුව කරුණා වැඩ කරන්න පටන් ගන්න. කරුණා කරලා වැඩ කරන්න පටන් ගන්න. ඒ වගේම ආණ්ඩුවට තව එකක් මතක් කරලා දෙන්න ඕනේ. නැව් දාලා තියාගන්න නෙවෙයි. නැවක් හදන්නේ මහ මූදේ ගමන් කරන්න. කුණාටු වලට අහු වෙනවා. සුළු සුළං වලට අහු වෙනවා. අභියෝග වලට මුහුණ දෙනවා. ඒ නිසා ගරු ජනාධිපතිතුමනි, ගරු ජනාධිපතිතුමනි, ආණ්ඩුවට අපි මතක් කරලා දෙන්නේ, ඔබතුමා ඇතුළුවට අපි මතක් කරලා දෙන්නේ, දන්නේ නැව්ගුරම් දාලා අපේ හාමුදුරනේ වරායේ නවත්තලා තියන්න නෙවෙයි. නැව්ගුරම් දාලා වරායේ නවත්තලා තියන්න නෙවෙයි. ඒ අපි ජන බලය ජන මතය ගොඩනගන්නේ ආණ්ඩුව පුළුවන් පළවෙනි අවස්ථාවේදී පෙරලන්නයි කියන එකත් අපි ජනාධිපතිතුමාට මතක් කරනවා. ඒ හින්දා මේ පණිවිඩය කියව ගන්න මගේ ආදරේ අම්මා තාත්තා, දහසකුත් අභියෝග මැද්දේ, දහසකුත් අභියෝග මැද්දේ අද නුගේගොඩ එක් රැස් වෙලා මහා ජන ගඟක්, ලක්ෂ සංඛ්‍යාතික ජන ගඟක් අපේ දේශපාලන නායකයන්, ආර්ථිකයන්, ව්‍යවසායකයන්, ව්‍යාපාරිකයන්, කුඩා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන් වගේම නූතන පරාව නියෝජනය කරන මගේ අම්මා තාත්තගේ දරුවන්, තාක්ෂණ ලෝකයත් එක්ක තාක්ෂණ විප්ලවය ගනුදෙනු කරන මගේ අම්මා තාත්තගේ දරුවන් කොට ඒකරාශී වෙලා මේ මහා ජනගඟ ඒකරාශී වෙලා අපි ආණ්ඩුවට කියනවා වැඩ කරන්න, බොරු කියන එක නවත්තන්න. එහෙම නැත්තම් පළවෙනි අවස්ථාවෙම මේ ආණ්ඩුව පෙරලන්න මේ බලවේගය කටයුතු කරනවා කියන එකත් මතක් කරමින් මාගේ වීරෝදාර ජනතාවට ජය වේවා. මාගේ වීරෝදාර ජනතාවට, ආදරණීය අම්මා තාත්තට.. අපේ පක්ෂ නායකයන්ට මාතෘ භූමියට මහා සංඝරත්නයට ආගමික නායකයන්ට ඒ වගේම මේ මහ පොළොවේ ජීවත් වෙන මගේ ආදරණීය අම්මා තාත්තා සහෝදරයා සහෝදරිය ඔබ සුබ අනාගතයක් පතමින් තෙරුවන් සරණ පතමින්.